xiaomi brand එකේ redmi මාදරියෙන් එන smartphone පහකින් මගේ යාළුවෝ සංසන්දනය කරලා ඔයාට ගොඩක්ම වැදගත් වෙන smartphone එක මොකද්ද කියන එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් කෙටියෙන් කතා කරන්නේ. ප්‍රධාන කරුණු විදිහට number 1 මෙන්න මේ smartphone එක xiaomi redmi A13C 4G smartphone එක. මේ ෆෝන් එකේ තියෙන ප්‍රධාන කරුණු පැත්තෙන් කතා කරද්දී අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට ඩිසයින් එක පැත්තෙන් ඔයාලට ඩුවල් කැමරා සෙටප් එකක් අන්තර්ගත වෙනවා සහ ෆ්ලෑෂ් ලයිට් එක. එතකොට ඔයාලට ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඩිවයිස් එකේ බර ග්‍රෑම් 192 වගේ යුක්ත බරකින් සමන්විතව SIM එක පැත්තෙන් ඔයාලට ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් හම්බ වෙනවා. SD කාඩ් එකක් සහිතව SIM දෙකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට සහ ඔයාලට හෙඩ්ෆෝන් ජැක් එකක් සහ ඉතින් ඔයාලට සිංගල් ස්පීකර් එකක් තමයි මේ ෆෝන් එක පැත්තෙන් ඔයාලට ඩිසයින් එක පැත්තෙන් ඔයාලට හම්බ වෙන්නේ. මගේ යාළුවෝ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට අඟල් 6.74 ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. Infinity U cutout එකෙන් සහිතව selfie launch එක සමගම සහ refresh rate එක පැත්තෙන් ඔයාලට 90 support කරන refresh rate එකක් හම්බ වෙනවා. brightness quality පැත්තෙන් ඔයාලට උපරිම quality අනිත් 6 වගේ brightness quality එකක් ඔයාලට මේ ෆෝන් එකට ඔයාලට ලැබෙනවා. ඊට අමතරව pixel resolution පැත්තෙන් ඔයාලට 720 1600 කියන pixel අගයකින් සමන්විතව 260ක වගේ එන pixel density එකක් තමයි ෆෝන් එකට ලැබෙන්නේ. display එකට ඔයාලට protection එකක් හම්බ වෙනවා. coring gorilla glass වලින් ඔයාලට මේ ෆෝන් එකට protection එකක් හම්බ වෙන විදිහට display එකට මගේ යාළුවෝ RAM එක සහ ROM එක පැත්තෙන් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා 4GB සහ 6GB සහ 8GB RAM එකක් එනවා. එතකොට ඔයාලට ROM එක පැත්තෙන් 128GB සහ 256 වලින් ඔයාලට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්කම තියෙන විදිහට OS එක පැත්තෙන් ඔයාලට Android 13 base support කරනවා මේ ස්මාර්ට්ෆෝන් එකට. ගොඩක් දුරට ඔයා වීඩියෝ බලද්දිම software features changing එකෙන් සහිතව වගේම chipset එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට MediaTek Helio G85 කියන 12 nanometer processor එකකින් සමන්විතව chipset එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එක. core 8කින් CPU එක හම්බ වෙනවා. graphic පැත්තෙන් ඔයාලට Mali G52 MC2 කියන graphic version එකේ සමන්විතව කැමරා ඩිසයින් එක පැත්තෙන් කැමරා සෙටප් එක පැත්තෙන් ඔයාලට මෙගාපික්සල් 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 2ක aperture f2.4 macro lens එකක් සහ ඉතින් ඔයාලට ඊට අමතරව 0.8 මෙගාපික්සල් auxiliary කැමරා lens එකකුත් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට වීඩියෝ රෙකෝඩින් පැත්තේ මගේ යාළුවෝ 1080p 30fps දක්වා වීඩියෝ quality එක බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට selfie camera පැත්තෙන් ඔයාලට මෙගාපික්සල් 8ක lens එකක් තමයි හම්බ වෙන්නේ 1080p 30fps වගේ වීඩියෝ quality එකකින් යුක්තව. sensor පැත්තෙන් ඔයාලට side mounted fingerprint scan එකක් ඔයාලට මේ device එකට ලැබෙනවා. accelerometer එක compass සහ virtual proximity sensors වලින් යුක්තව. battery capacity පැත්තෙන් මගේ යාළුවෝ milliampere 5000 battery capacity එකක් මේ smartphone එකට ලැබෙන අතර සහ charging speed එක පැත්තෙන් ඔයාලට 18 watt fast charge වලින් යුක්තව. number 2 මෙන්න මේ device එක ඔයාලට පහල comment box එකෙන් ඔයාලට price එක දැනගත් වෙන්න පුළුවන්කම තියෙන අතර මොකද ඔයා වීඩියෝ බලද්දී මගේ යාළුවෝ price එක changing එකකින් සහිතව අනිවාර්යෙන්ම මේ smartphone එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට Xiaomi Redmi 12 4G smartphone එක device එකේ design එක පැත්තෙන් අපිට triple camera setup එකක් බලා ගන්න පුළුවන්කම තියෙන අතර ඔයාලට plastic material එකක් තමයි phone එකට ලැබිලා තියෙන්නේ. material එක පැත්තෙන් සහ glass wheel එකකින් යුක්තව phone එකේ බර gram 198ක වගේ යුක්ත බරකින් සමන්විතව hybrid dual sim slot එකක් ඔයාලට මේ device එකට හම්බ වෙනවා. SD card එක සහිතව sim එකක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහට device එකේ speaker එක පැත්තෙන් ඔයාලට single speaker එකක් හම්බ වෙනවා. ඊට අමතරව headphone jack එකකුත් ඔයාලට මේ phone එකට හම්බ වෙන අතර phone එකේ IP rating පැත්තෙන් ඔයාලට IP53 dust and splash resistant පහසුකම් ඔයාලට මේ smartphone එකට ලැබෙනවා. design එක සහ අපිට ආරක්ෂාවට දෙන version එක විදිහට display එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට අඟල් 6.79 ඉන්චස් IPS LCD panel එකක් අපිට punch hole cutout එකකින් selfie launch එක බලා ගන්න පුළුවන්කම තියෙන අතර ඔයාලට 90 years support කරන screen refresh rate එකකින් සහිතව ඔයාලට nits 550ක වගේ එන brightness quality එක තමයි ඔයාලට මෙන්න මේ smartphone එකෙන් අපිට display එක පැත්තෙන් හම්බ වෙන්නේ. pixel resolution පැත්තෙන් කතා කරද්දී ඔයාලට 1080 2460 කියන pixel අගයකින් සමන්විතව 396ක වගේ එන pixel density එකක් තමයි ඔයාලට මේ phone එක ලැබෙන්නේ. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. අනිවාර්යයෙන්ම අලුත් කෙනෙක් නම් device එකේ RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට 4GB සහ 6GB සහ 8GB RAM එකක් එනවා. එතකොට ROM එක පැත්තෙන් ඔයාලට 128GB සහ 256 වලින් ඔයාලට මේ phone එකත් මිලදී ගන්න පුළුවන්කම තියෙන අතර OS එක පැත්තෙන් අපිට Android 13 base support කරන MIUI 14. ඉතින් මගේ යාළුවෝ software features changing එකකින් සහිතව අනිවාර්යයෙන්ම device එකේ chipset එක පැත්තෙන් අපිට MediaTek Helio G88 12 nanometer processor එකකින් සමන්විත chipset එකකින් සහිතව
ඊට අමතරව කෝස් 8කින් CPU එක සහ ඉතින් වාට Mali G52 MC2 කියන graphic version එකෙන් සමන්විතව triple camera setup එක පැත්තෙන් අපිට megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 8ක ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් ඉතින් අපිට සාපේක්ෂව බලා ගන්න පුළුවන්කම තියෙන විදියට video recording පැත්තෙන් වාට 1080p 30fps දක්වා video quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදියට selfie camera පැත්තෙන් වාට megapixel 8ක aperture f2.1 wide lens එකක් තමයි හම්බ වෙන්නේ selfie video පැත්තෙන් වාට 1080p 30fps දක්වා video quality එකක් වාට මේ smartphone එකෙන් ලැබෙන අතර එතකොට device එකට හම්බ වෙනවා sensor පැත්තෙන් වාට side mounted fingerprint scan එකක් හම්බ වෙනවා sensor පැත්තෙන් වාට accelerometer එක සහ compass sensors වලින් විතරයි වාට මේ device එකට හම්බ වෙන්නේ face ID පහසුකම් වගේ ඇතිව එතකොට battery capacity පැත්තෙන් වාට milliampere 5000 කුත් battery capacity එකක් හම්බ වෙනවා 18 watt fast charge වලින් යුක්තව number 3 මේ device එක Xiaomi Redmi Note 11 4G device එක මේ ෆෝන් එකේ තියෙන performance පැත්තෙන් කතා කරද්දී අපිට device එකට හම්බ වෙනවාට glass feel එකේ සහිත plastic material එකක් තමයි යාට මේ device එකට හම්බ වෙන්නේ ඊට අමතරව device එකේ බර gram 179ක වගේ යුක්ත බරකින් සමන්විතව ඉතින් වාට triple camera setup එකක් නෙවෙයි වාට මේ ෆෝන් එකට quad camera setup එකක් තමයි යාට මේ ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ එතකොට අපිට ෆෝන් එකේ තියෙන sim break පැත්තෙන් කතා කරද්දී වාට dedicated slot එකක් වාට මේ smartphone එකට ලැබෙන අතර වගේ යාලු headphone jack එකක් හම්බ වෙනවා මේ smartphone එකට speaker පැත්තෙන් වාට stereo sound experience එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට වාට මේ device එකට දෙපැත්තම හම්බ වෙනවා sound quality එකක් විදිහට එතකොට device එකේ තියෙන IP rating පැත්තෙන් කතා කරද්දී වාට IP50 dust and spark resistant පහසුකම වාට මේ device එක ලැබෙන අතර display එක පැත්තෙන් කතා කරද්දී වාට පංචවල cutout එකක් සහිතව අඟල් 6.4.3 inches AMOLED color panel එකක් තමයි මගේ යාළුවෝ මේ smartphone එකට ලැබෙන්නේ device එකේ refresh rate එක පැත්තෙන් වාට 90 support කරනවා max brightness quality වාට 1000ක වගේ හොඳ brightness quality එකක් වාට මේ device එකට ලැබෙන අතර pixel resolution පැත්තෙන් වාට 1080 2400 කියන pixel අගයකින් සමන්විතව 409ක වගේ එන pixel density එකක් තමයි මගේ යාළුවෝ මේ smartphone එකට ලැබෙන්නේ display එකට වාට protection එකක් හම්බ වෙනවා Touring Gorilla Glass 3 වලින් protect කරලා තියෙන display එකක් විදිහට තමයි වාට මේ smartphone එකට අන්තර්ගත වෙන්නේ RAM එක සහ ROM එක පැත්තෙන් වාට device එකට අන්තර්ගත වෙනවා 4GB සහ 6GB RAM එකක් එතකොට ROM එක පැත්තෙන් වාට 64GB සහ 128GB ROM එකක් වාට මේ device එකට අන්තර්ගත වෙන විදිහට වාට dedicated slot එකක් හම්බ වෙනවා SIM එකක් සහිතව SD card එකක් එතකොට device එකේ තියෙන OS එක පැත්තෙන් වාට Android 13 base support කරන software version විදියට ගොඩක් දුරට features change එකකින් සහිතව මගේ යාළුවෝ chipset එක පැත්තෙන් කතා කරද්දී වාට Qualcomm Snapdragon 680 4G 6 nanometers වලින් එන processor එකක් තමයි වාට හම්බ වෙන්නේ course 8කින් වාට CPU එක Adreno 610 කියන graphic version එකෙන් සහිතව තමයි වාට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙන්නේ camera setup එක පැත්තෙන් වාට quad camera setup එකක් හම්බ වෙනවා megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 8ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro සහ වාට depth lens එකක් වාට මේ smartphone එකට ලැබෙන අතර video recording පැත්තෙන් මගේ යාළුවෝ 1080p 30fps දක්වා video quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදියට selfie camera පැත්තෙන් කතා කරද්දී වාට megapixel 13ක aperture f2.4 wide lens එකක් සහ ඉතින් වාට selfie video පැත්තෙන් වාට 1080p 30fps දක්වා video quality එකක් වාට මේ device එකට අන්තර්ගත වන විදිහට එතකොට device එකේ තියෙන sensor පැත්තෙන් කතා කරද්දී වාට මේ phone එකට අන්තර්ගත වෙනවා side mounted fingerprint sensor එකක් සහ face ID පහසුකම් වගේ ඇතුව accelerometer එක gyroscope compass සහ vertical focusing sensors වලින් වාට මේ smartphone එක ගන්න පුළුවන්කම තියෙන විදිහට එතකොට battery capacity පැත්තෙන් වාට milliampere 5000 කුත් battery capacity එකක් වාට මේ smartphone එකට ලැබෙන අතර charging speed එක පැත්තෙන් වාට 33 watt fast charging වලින් යුක්තව number 4 මේ device එක ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් හතරවෙනි smartphone එක තමයි මගේ යාළුවෝ Xiaomi Redmi 12C 4G smartphone එක මේ phone එක පැත්තෙන් කතා කරද්දී අපිට dual camera setup එකක් වාට මේ phone එකට අන්තර්ගත වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්කම තියෙන විදියට සහ device එකේ තියෙන material එක පැත්තෙන් වාට plastic material එකක් ලැබෙනවා phone එකේ බර gram 292ක වගේ යුක්ත බරකින් සමන්විතව එතකොට dedicated slot එකක් හම්බ වෙනවා මේ smartphone එකට single speaker සහ headphone jack එකකින් යුක්තව device එකේ තියෙන display එක පැත්තෙන් කතා කරද්දී වාට අඟල් 6.71 inches IPS LCD panel එකක් තමයි වාට මේ smartphone එකට අන්තර්ගත වෙන්නේ සහ 60 Hz වලින් support කරන refresh rate එකක් තමයි වාට මේ device එකට ලැබෙන්නේ phone එකේ තියෙන brightness quality පැත්තෙන් වාට 500ක වගේ යන brightness quality එකක් තමයි වාට මේ device එකට ලැබෙන්නේ Infinity U වගේ cutout එකකින් එන selfie launcher එකක් වාට බලා ගන්න පුළුවන්කම තියෙන විදියට device එකේ තියෙන resolution පැත්තෙන් මගේ යාළුවෝ 720 1650 කියන pixel range එකකින් සමන්විතව 268ක වගේ එන pixel density එකක් තමයි වාට මේ smartphone එකට ලැබෙන්නේ
RAM එක සහ ROM එක පැත්තෙන් වාට මගේ යාළුවෝ මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා 2GB 3GB සහ ඩිවයිස් එකට එනවා 4GB සහ 6GB RAM එකකුත් වාට මේ ෆෝන් එකට අන්තර්ගත වන විදිහට 32GB 64GB සහ 128GB ROM එකකින් වාට මේ ඩිවයිස් එක මිලදී ගන්න පුළුවන්. OS එක පැත්තෙන් මගේ යාළුවෝ Android 12 base support කරන විදිහට features ගොඩක් දුරට changing එක සහිත වෙන්න පුළුවන්කම තියෙන විදිහට chipset එක පැත්තෙන් කතා කරද්දී MediaTek Helio G85 12 nanometer කියන chipset එක සහිතව octa-core වලින් වාට CPU එක සහ Mali G52 MC2 කියන graphic version එකෙන් සමන්විතව camera setup එක පැත්තෙන් වාට megapixel 50ක aperture f1.8 tele wide lens එකක් සහ 0.8 megapixel වාට depth lens එකක් වාට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට 1080p 30fps දක්වා video quality එකක් ගන්න පුළුවන්. selfie camera පැත්තෙන් වාට megapixel 5ක aperture f2.2 wide lens එකක් selfie video පැත්තෙන් වාට 1080p 30fps දක්වා video quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට මේ ෆෝන් එකට අපිට සාපේක්ෂව device එකට sensor වගේ පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ මේ ෆෝන් එකට වාට rear mounted fingerprint scanner එකක් තමයි වාට මේ smartphone එකට ලැබෙන්නේ. accelerometer එක සහ virtual focusing sensors වලින් යුක්තව ෆෝන් එකේ battery capacity පැත්තෙන් කතා කරද්දී වාට milliampere 5000 කුත් battery capacity හම්බ වෙන විදිහට වාට micro USB port එකක් තමයි වාට මේ device එකට අන්තර්ගත වෙන්නේ. charging speed පැත්තෙන් වාට 10 watt වගේ charging speed එකකින් යුක්තව පස්වෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි xiaomi redmi note 12 4G ස්මාර්ට්ෆෝන් එක. මේ ඩිවයිස් එක පැත්තෙන් කතා කරද්දී අපිට ඩිසයින් එක පැත්තෙන් වාට glass field එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට වාට plastic material එකක් තමයි ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. එතකොට gorilla glass 3 වලින් protect කරලා තියෙනවා මේ ස්මාර්ට්ෆෝන් එක. back side එක පැත්තෙන් ඩිවයිස් එකේ බර gram 183ක වගේ යුක්ත වර්ගයෙන් සමන්විතව sim break එක පැත්තෙන් වාට dedicated slot එකක් අන්තර්ගත වෙන විදිහට මගේ යාළුවෝ එතකොට වාට headphone jack එකක් සහ speaker එකක් හම්බ වෙනවා single speaker එකක් විදිහට device එකට අන්තර්ගත වෙනවා IP53 dust and splash resistant පහසුකම වාට මේ device එකට අන්තර්ගත වෙන විදිහට display එක පැත්තෙන් වාට punch hole cutout එකක් ලැබෙනවා. එතකොට display එකේ size එක සහ quality පැත්තෙන් වාට අඟල් 6.67 inches AMOLED color panel එකක් තමයි වාට මේ smartphone එකට අපිට display එක පැත්තෙන් ලැබෙන්නේ. 120 Hz වලින් support කරන screen refresh rate එකක් වාට මේ ෆෝන් එක ලැබෙනවා. nits 1200 වගේ එන brightness quality එකක් අපිට peak brightness quality වාට nits 1200 වගේ උපරිම අගයක් වාට මේ smartphone එක ලැබෙන අතර resolution පැත්තෙන් වාට 1080 2400 කියන pixel අගයකින් සමන්විතව 395ක වගේ එන pixel density එකක් තමයි මගේ යාළුවෝ මේ smartphone එකට ලැබෙන්නේ. device එකේ display protection එකක් හම්බ වෙනවාට Corning Gorilla Glass 3 වලින් protect කරලා තියෙන විදිහට RAM එක සහ ROM එක පැත්තෙන් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා 4GB 6GB සහ 8GB RAM එකක් වාට මේ device එකට ලැබෙන අතර 64GB 128GB සහ 256 වලින් වාට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්කම තියෙන විදිහට ROM එක පැත්තෙන් OS එක පැත්තෙන් මගේ යාළුවෝ Android 13 base support කරන MIUI 14 අනිවාර්යයෙන්ම software features changing එකකින් සහිතව තමයි තියෙන බොහෝ දුරටම. ඒ වගේම තමයි ෆෝන් එකේ තියෙන chipset එක පැත්තෙන් කතා කරද්දී වාට Qualcomm Snapdragon 685 6 nanometer වලින් support කරන chipset එක තමයි වාට processor එක තමයි වාට මේ smartphone එකට ලැබෙන්නේ. එතකොට course 8කින් CPU එක හම්බ වෙනවා. Adreno 610 කියන GPU version එකෙන් graphic version එකෙන් සහිතව camera setup එක පැත්තෙන් වාට triple camera setup එකක් අන්තර්ගත වෙන විදිහට megapixel 50ක aperture f1.8 tele wide lens එකක් සහ megapixel 8ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් වාට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට device එකේ video recording පැත්තෙන් වාට 1080p 30fps දක්වා video quality එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට selfie camera පැත්තෙන් වාට megapixel 13ක aperture f2.5 wide lens එකක් සහ selfie video පැත්තෙන් වාට 1080p 30fps දක්වා video quality එකකින් යුක්ත වාට මේ device එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට sensor පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ මේ device එකකට වාට side mounted fingerprint scanner එකක් ලැබෙනවා. ඊට අමතරව අනිත් sensor පැත්තෙන් වාට accelerometer එක gyroscope proximity සහ ඉතින් compass sensors වලින් වාට මේ device එකක් ලැබෙන අතර battery පැත්තෙන් වාට milliampere 5000 කුත් battery capacity එකක් වාට මේ smartphone එකට ලැබෙන අතර device එකේ charging speed එක පැත්තෙන් වාට 33 watt fast charging වාට මේ smartphone එකටත් ලැබෙනවා. ඉතින් මගේ යාළුවෝ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් පහෙම ඔයාට ගොඩක්ම වැදගත් වෙන ස්මාර්ට්ෆෝන් එක තමයි මෙන්න මේ Xiaomi Redmi Note 12 4G ස්මාර්ට්ෆෝන් එක. ඉතින් ඔයාට Note 11 ෆෝන් එකත් එක්කත් මේ ෆෝන් එක සංසන්දනය කරගන්න පුළුවන්කම තියෙන අතර ස්පීඩ්ම ෆෝන් එක තමයි මෙන්න මේ device එක. Xiaomi Redmi Note 12 4G ස්මාර්ට්ෆෝන් එක. හොඳම device එක තමයි මෙන්න මේ ෆෝන් පහෙම සංසන්දනය කරද්දී වටිනම device එක තමයි මෙන්න මේ device එක. මම හිතනවා යම් කිසි idea එකක් ගන්න නැති කියන එක ගැන මෙන්න මේ device පහෙම තියෙන performance වලට කොහොමද කියන එක පිළිබඳව. ඉතින් හොඳම device එක තමයි Xiaomi Redmi Note 12 4G ස්මාර්ට්ෆෝන් එක. ඒ වගේම තමයි මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. පහළ comment එකෙන් ඔයාලට price එක දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන අතර අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වගේම තවත් සුපිරිම phone review එකක් ගෙනවා. ඉතින් ඔක්කොම බුසන්නේ දී පිටයි පරිස්සමෙන්ම ඉන්න.